ඇයි මේ ගිවිසුම් අවශ්‍ය වෙලා තියෙන්නේ කියලා කිව්වොතින් අපි රට කුඩා රටක් ජනගහනය කෝටි මිලියන 21ක පමණ ඉන්නේ ඉතා කුඩා වෙළඳපොළක් තියෙන රටක් ඒ නිසා මේ ආර්ථික සංවර්ධන සඳහා අපි අනිවාර්යෙන් ලෝක වෙළඳපොළ සමග සම්බන්ධ විය යුතුයි දැනට අපි ලෝක වෙළඳාමේ හැරියට ගත්තොතින් අපේ දායකත්වයේ තියෙන්නේ 0.6ක් ඉතාම ඉස්සර තිබුණ 0.8ක් ඒකත් අඩු වෙලා දැන් 0.6යි තියෙන්නේ අපේ වෙළඳාම ජාතික දළ දිස්නාදෙන් ගත්තොතින් ඉතා අඩු ගානකට අඩු වෙලා තියෙනවා දැන් 114යි එතකොට මේක වෙන රටවල් එක්ක බලනකොට වෙන රටවල් වල මේක 100%ක් 170%ක් 160%ක් වගේ තියෙන වෙළඳාම ඒ නිසා අපි ඉන්න මට්ටම ගැන අපිට කිසිම අන්දමින් සෑහෙන්න සත්‍යෙන්නටවත් බෑ අනික් අතට අපේ රටවල් දැන් අවුරුදු 20කට විතර පෙර ආරම්භ බැලුවොතින් අපි හිටිය බට්ටේමේ හිටපු තායිලන්තේ මැලේෂියාව වියට්නාමේ ඒ වගේ රටවල් එක බැලුවාම අපි තාම හිටපු තැනමයි ඉන්නේ ඒ රටවල් වල අපනයන බිලියන ගණන් වලින් වැඩිලා තියෙනවා බිලියන 60යි 70යි 100යි සිංගප්පූරුවේ බිලියන 200ක් අපනයනය කරනවා පොඩි රටක් වෙලා නිෂ්පාදන හා අනික් රටවලින් ගණන්ලා කරන නිෂ්පාදනයෙන් අපේ අපනයනය පහුගිය අවුරුදු ගණනාවක ඉඳලා බැලුවොතින් බිලියන 10යි 11යි අතර රඳා පැවැත්මක ඉන්නේ එතනින් ගැලවිලා ඉදිරියට යන්න බැරි තත්ත්වයක ඉන්නේ අපි. අපි මේ අපනයනය 100ට මේ මිලියන 10යි 11යි අතර දිගටම තියාගෙන හිටියොත් ඉන්නේ එතනම අපි ඉන්නවද? අපි ආයනයනය කරනවා මිලියන 20 බිලියන 20ක්. වෙළඳ පරතරය බිලියන 10කට කිට්ටුයි. නමුත් ඒක අපි පේව ගන්නවා විදේශීය රැකියාවක ලැබෙන මුදල් වලිනුයි බිලියන 7කුයි දැන් සංචාර කර්මාන්තයෙන් ලැබෙන බිලියන 3.5යි ඒ වගේ මේ වෙළඳ ශේෂයේ පිරවගෙන ඒ නිසා මේ ගිරව අවශ්‍යතාවය ඒ නිසා අපි යා යුතුයි කියන එක. අනික අපි මේ ක්‍රියාවලිය සඳහා ගෝලීය ආර්ථිකය සමග සම්බන්ධ විය යුතුයි. ඒ සම්බන්ධ වීමේ එක ක්‍රමයක් තමයි මේ වෙළඳ කිවිසුම් වලට අවතීර්ණයම. දෙවෙනි එක ඒ සඳහා අපි යාම සඳහා ගෝලීය වෙළඳ එකතු ක්‍රීමේ ක්‍රියාවලිය. එහෙම නැත්නම් අපි කියන එකට ග්ලෝබල් වැලියු චේන් කියලා. දැන් ඉස්සර වගේ නෙවෙයි නිෂ්පාදනය කරන්නේ එක එක රටක කම්පෝනන්ට් සාධන වෙන්න පුළුවන් තව රටක. ඒකට අපි මොනවද කළේ මේ ගෝලීය මේ ක්‍රියාවලියට සම්බන්ධ වෙන්නේ. ඒ සම්බන්ධ වීම සඳහා මේ ගිවිසුම් වල අවශ්‍යතාවයක් තියෙනවා. අනික් කාරණේ තමයි ප්‍රධාන කාර්යය තමයි අපි එමෙනි වෙළඳ ගිවිසුම් වලට නුනොත් අපේ තරංගකාරීත්වය තව තවත් අඩු වෙනවා. දැන් හොඳම උදාහරණ තමයි අපේ තරගකාරී කරන රටවල් ආරම් බැලුවොතින් බංග්ලාදේශය අපිට ඉදිරියෙන් ගොඩාක් ඉදිරියෙන් ඉන්නේ අපනයනවලින්. ඒ බංග්ලාදේශයට නොදීවුණු පහළමටින් රටක් හැටියට යුරෝපීය ආර්ථික ප්‍රජාවට තීරුබදු සහිතව අපනයනය කරන්න පුළුවන් බංග්ලාදේශයට.